හෙලෝ මගේ රත්තරන් යාළුවනේ, ඔයාලා සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මගේ SL Vision YouTube channel එකට. අපි අද ගෙනාවේ අං අද මගේ සත්තු ටික ඇරියා. මං තව එක සතෙක් ගෙනාවා අලුතෙන් කොටුවට. අපි එහෙනම් බලමු ආයේ සතයි. මං සත්තු ටිකත් ඇරියා. ඕගොල්ලන්ට පේනවා ඇති. මේ ඉන්නේ මගේ ජෝඩුවා, මගේ ඉන්දියන් අල්ලයි මේ කීරි පාකිස්තාන් කිරිල්ලි. තාම මෙන්න එයා කුරුල්ලේ මා අම්මයාට කිරිල්ලියක් හොයන ගමන් ඉන්නේ. මේ මෙතන ඉන්න එක්කෙනා නම් දැලේ එල්ලිලා ඉන්න එක්කෙනා නම් තාම පැටියෙක්. මේ ඉන්නේ ජෝඩුවා මෙයාලා දෙන්න. ඕගොල්ලන්ට පේන ඇති කවා ගන්නවා. එහෙම පොඩ්ඩක් ඉතින් කට්ටිය වලි දාගන්න. ඕවා ඔහොම තමයි ඉතින්. හරි එහෙනම් අපි බලමු ගෙනාපු සත්තු දෙන්න. ඌ පෙන්වන්න කලින් තව දෙන්නෙක් වහල ඉන්නවා. ඕගොල්ලන්ට පේනවා ඇති. අර අතන ඉන්න පොල් ගහ කෙළි ඉන්න සත්තු දෙන්න. හරි අපි එහෙනම් බලමු. මං අර ගෙනාවා කිව්ව සතාව. එහෙනම් අපි යමු. යන්න යන්න. යා වහයට වහයට වහයට. යන්න යන්න වහයට යන්න වහයට. යන්න යන්න. අම්මට මුට යන්න බෑනේ. එහෙනම් දැන් ඔයා යන්න කොටුවට කො එන්න. හරි අපි මෙයාව කොටුවට දාගන්නවා. මේන් මගේ සත්තු ටික ඕගොල්ලන්ට පේනවා ඇති. තව මේ කොටුවේ ඉන්න ලස්සන පැටව් තුන් දෙනෙක් ලන්ට පේනවා ඇති. හරි අපි එහෙනම් බලමු අර කියන සතාව. හරි එහෙනම් මේ ඉන්නේ ආයේ මං ගෙන කිව්ව සතා මට මෙයා මගේ යාළුවෙක් දුන්නේ. මෙයාගේ පොඩ්ඩක් බෙටි එහෙම ගෑවිලා ඒවා ගණන් ගන්න නැතුව මෙයාගේ අර පෙඳේ පොඩ්ඩක් පිහාටු දෙක තුනක ගැලවිලා පෙඳේ පිහාටු දෙකයි තුනයි තියෙන්නේ. මෙයාගේ ඇස් සුදු. ඉන්න මං මෙයා හල්ලලා පෙන්නන්නම්. ඉන්න චුට්ටක් මගේ මේ යාළුවා මේ හරිය අල්ලනවා. හරි අල්ලලා ගමු, අල්ලලා ගමු. හරි මගේ යාළුවා සතා ඇල්ලුවා. එපා එපා. ඔයා සතා අලන් බයින්. මේ ඉන්නේ සතා. ඔයගොල්ලන්ට පේනවා ඇති. සතා. මෙන්න මෙයාගේ නිකන් ඔය මෙයාගේ පිහාටු වල නිකන් රතු පාට එහෙම වැදිලා තියෙන ලස්සනට ඕගොල්ලන්ට පේනවා ඇති. සතාගේ රතු පාට ලස්සනට වැදිලා තියෙනවා. මේ මෙයාගේ පෙඳේ පිහාටු තුනයි තියෙන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති මෙයාගේ ඇස් සුදු. ඕගොල්ලන්ට පේනවා ඇති මෙයාගේ ඇස් සුදු. මෙයා කුරුල්ලෙක්. මට මෙයා මගේ යාළුවෙක් තමයි දුන්නේ. මං මෙයා තව ටේම් කරේ නෑ. මෙයා මං ගෙනාවේ ඊයේ. මං දැන් තව ටික පොඩ්ඩකින් ටේම් කරන්නත් ඕනේ. හරි එහෙනම් මේ සත්තු ටික බැහැලා කට්ටිය නාලා කරලා එහෙම ඉන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ඉන්දියන් සතා නාලා එහෙම ඉන්නේ. මේ කට්ටිය ඉතින් එන ආතල් එකේ තමයි ඉන්නේ. මේ උඩ ඉන්නවා හතර දෙනෙක්. මේ ඉන්නේ සතා. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති සත්තු ටික ඉන්නවා. හරි එහෙනම් අද කොහොම තමයි මේ වීඩියෝ එක ඉවර වෙන්නේ. මේ SL Pigeon. යන්න කලින් කියන්න ඕන ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා like එකක් එහෙම දාලා කමෙන්ට් එකක් එහෙම දාන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා.